සුදු වර්ණයෙන් බැබලමින් වීණා වාදනයට ප්‍රිය වූ ගාන්ධර්ව දිව්‍ය සේනාව පිරිවරාගෙන වැඩ වසන්නා වූ ධෘතරාෂ්ට්‍ර දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේ සතු මහා පුණ්‍ය මහිමයෙනුත් සත්‍යවාදී ගුණයෙනුත් මේ විශ්වයේ පවතින සියලු යහපත් දේ ආරක්ෂා කරන්නාසේම අප දෙසත් දිව්‍ය නේත්‍රාව යොමු කරන සේක්වා දෙවි හාමුදුරුවනේ. ඔබ වහන්සේගේ බල ප්‍රදේශය වන මේ ලෝක ධාතුව තුල ජීවත් වන අපට පැමිණෙන්නා වූ අමනුෂ්‍ය උපද්‍රව, ගාන්ධර්ව දෝෂ සහ නිවසේ ඇතිවන අසමගිකම් දුරු කර දෙන සේක්වා. විශේෂයෙන්ම අපගේ නිවෙස්වලට, ඉඩකඩම් වලට සහ දරු දැරියන්ට යම් අදෘශ්‍යමාන බලපෑමක් කරදරයක් තිබේ නම් ඒවා දුරින් භූත කර සිතට සැනසීමක්, කලා කටයුතු සහ විද්‍යා කටයුතු වල දියුණුවක් ලබා දෙන සේක්වා. ඔබ වහන්සේගේ පාද පද්මයේ අභියස වැඳ වැටී ඉල්ලා සිටින්නෙමු. ඔබ වහන්සේගේ ආරක්ෂාව අප පවුලේ සැමටත් කරන කියන රැකී රක්ෂාවලටත් දිවා රාත්‍රී දෙකෙහිම නොඅඩුව ලබා දී සියලු සම්පත් සහ නිරෝගී සුවය උදා කරන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරන් දෙවිවරුන් ඇතුළු පූර්ව දිසාවට අධිපති ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් ධෘතරාෂ්ට්‍ර දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. පැතූ බෝධියකින්ම අමා මහ නිවන් සුව අවබෝධ කර ගැනීමට මේ පින් හේතු වාසනා වේවා. එතෙක් අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. සතර වරම් දෙවිවරුන් අතරින් බටහිර දිසාවට නැත්නම් පශ්චිම දිසාවට අධිපතිත්වය උසුලන නාගයන්ට නායක වූ විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහ බලගතු කන්නලව්වක්. මේ භාවිතා කිරීමට පෙර බටහිර දිසාව බලා රතු පැහැති මල්, රතු නෙළුම් හෝ රතු වදමල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුයි. විශේෂයෙන් නාගවරම් තියෙන දරුවන්ට විශේෂ කන්නලව්වක් මෙය. ඒ වගේම තමයි පහනක් තබන්නේ නම් උන්වහන්සේට රතු පාට තිරයක් යොදා පහන දැල්වීම සහ රතු පාට මල් පූජා කිරීම වඩාත් යෝග්‍යයි. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය ආරක්ෂා කිරීමට දිවුරා පොරොන්දු වූ පශ්චිම දිසාභිමුඛව වැඩවසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර අගතැන්පත්ව මහා විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස නාග ලෝකයට අධිපති ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. බටහිර දිසාව පාලනය කරන්නා වූද මහා සාගරයත් ගංගා ඇළ දොළත් ඇතුළු ජලතලයට අධිපති වූද නාග ගෝත්‍රිකයන් පාලනය කරන්නා වූද නාගරාජයාණෙනි, රත් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය ශරීරයකට හිමිකම් කියන නාගමාණික්‍යයක් සේ තේජසින් බැබලෙන මහා ධන නිධානයන් ආරක්ෂා කරන විරූපාක්ෂ දෙවිදුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ ආඥා චක්‍රයට යටත් වූ මේ භූමියටත් අපගේ නිවසටත් දරු දැරියන්ටත් බලපාන්නා වූ සියලු විෂ දෝෂ දුරු කර දෙනසේක්වා.. විශේෂයෙන් සර්ප බිය, නාග දෝෂ සහ ජලයෙන් සිදුවන අනතුරු වලින් අපව ආරක්ෂා කර දෙනසේක්වා. අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ ලේ විසවීම්, කුෂ්ඨ රෝග සහ චර්ම රෝගාබාධ දුරින් භූත කර නිරෝගී සුවය සලසා දෙනසේක්වා. ඔබ වහන්සේ නිධානයන්ට අධිපති නාගයන් පාලනය කරන බැවින් අප උපයන්නා වූ ධනය ආරක්ෂා කර දී නිවසේ සෞභාග්‍ය වර්ධනය කර දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටී ඉල්ලා සිටින්නෙමු. බටහිර දිශාවෙන් පැමිණෙන සියලු අසුභ බලපෑම් ඉවත් කර අප පවුලේ සැමට සදාකාලිකව ආරක්ෂාව ලබා දෙන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසා සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතර වරන් දෙවිවරුන් ඇතුළු බටහිර දිශාවට අධිපති විරූපාක්ෂ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූපාක්ෂ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළවන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙනසේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. සතර වරන් දෙවිවරුන්ට නායක වන යක්ෂ ගෝත්‍රිකයින්ට නායකයෙකු, ධනයට සහ ඓශ්චර්යාවට අධිපති වෛශ්‍රවණ වෙසමුණි කුබේර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහා බලගතු කණ්ඩලව්ව. ඔබත් ශ්‍රද්ධා සිතින් යුක්තව භක්තියෙන් යුක්තව මෙම කන්නලව්ව ශ්‍රවණය කරන්න. ඔබට වෙසමුණි දේවතාවුන් වහන්සේගේ ආශිර්වාදය පිහිට ලැබෙනවා නියතයි. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදු පියාණන් වහන්සේට ආටානාටිය නම් වූ මහා ආරක්ෂක සූත්‍රය පූජා කළා වූ උත්තර දිශාභිමුඛව ආලකමන්දාවේ වැඩවසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර ප්‍රධාන වූ මහා වෛශ්‍රවණ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. උතුරු දිශාව පාලනය කරන්නා වූද යක්ෂ සේනාවන්ට අනසක පතුරන්නා වූද රන්වන් පැහැති දේහයකින් සහ මහා තේජසකින් බැබලෙන්නා වූ ධනපති රාජයාණෙනි, ගදාව ආයුධයක් කොටගෙන දුෂ්ට යක්ෂයන් දමනය කරන දැහැමි බෞද්ධ ජනතාවට ආරක්ෂාව සලසන විශ්වයේ සියලු වස්තු සම්පත් වලට අධිපති වූ ශ්‍රී වෛශ්‍රවණ දෙවිඳුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ බල පරාක්‍රමයෙන් අපගේ නිවසට ඉඩකඩමට සහ ව්‍යාපාර ස්ථානයට පැමිණෙන්නා වූ සියලු අමනුෂ්‍ය දෝෂ, යක්ෂ භූත ප්‍රේත දෝෂ සහ හූනියම් දෝෂ කපා හැර දුරින් භූත කර දෙන සේක්වා. ඔබ වහන්සේ ධනයට අධිපති වන බැවින් අප කරන්නා වූ රැකී රක්ෂා සහ වෙළඳ ව්‍යාපාර දියුණුවෙන් දියුණුවට පත් කරවා මුදල් හිඟකම් නැති කර සෞභාග්‍ය සහ සිරි සැප උදා කර දෙන සේක්වා. අපගේ දරුවන්ගේ සහ පවුලේ සැමගේ ශරීර ආරක්ෂා කර දී හදිසි අනතුරු රෝග බිය දුරු කර උතුරු දිශාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකෙහිම මුර දේවතාවුන් යොදවා රැකවරණය ලබා දෙන සේක්වා. ඔබ වහන්සේ ගදා ආයුධයේ බලයෙන් සියලු අයහපත විනාශ වී ආලක මන්දාවේ සිරියමෙන් අප නිවෙස්වලට සතුට සහ සාමය උදා වේවා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරන් දෙවිවරුන් ඇතුළු උතුරු දිසාවට අධිපති වෛශ්‍රවණ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් වෛශ්‍රවණ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළවන්නා වූ මෛත්‍රී බුදුන් දෙක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙනසේක්වා. සාදු සාදු සාදු. සතරවරන් දෙවිවරුන් අතරින් දකුණු දිසාවට නැත්නම් දක්ෂිණ දිසාවට අධිපතිත්වය උසුලන කුම්භාණ්ඩයන්ට නායක වූ විරුහුල්ලක විරූಢ දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ උදෙසා මහා බලගතු කන්නලව්වක් බෞද්ධ සාහිත්‍යයේ විශේෂයෙන් නාටානාටි සූත්‍රය සහ මහා සමය සූත්‍රයේ සඳහන් කරුණු සහ දේව පුරාණයේ එන තොරතුරු ඇසුරෙන් මෙම කන්නලව්ව ඔබට සකස් කර දේශනා කරනවා. මේ භාවිතා කිරීමට පෙර දකුණු දිසාව බලා නිල් පැහැති මල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුය. විරූලක දෙවියන් කුම්භාණ්ඩ මිටි මහත මහත යක්ෂ කොට්ටාසයක් පිරිස පාලනය කරන නිසා පොළොව සම්බන්ධ දෝෂ සහ ඉඩම් ප්‍රශ්නවලදී මේ දේවෝත්තමයාණන් වහන්සේගේ පිහිට පැතීම ඉතා බලගතු බව අපගේ විශ්වාසයයි. ඔබත් නිල් පාට තිරයක් යොදා උන්වහන්සේට පහන් දල්වලා ආශිර්වාදය ලබා ගන්න. අවසානයේදී පින්පෙත් අනුමෝදන් කරන්න. මම ඇතා බැඳිවැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය සුරක්ෂිත කරන්නට ප්‍රතිඥා දුන්නා වූ දක්ෂිණ දිසාභිමුඛව වැඩවසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර විරාජමාන වූ මහා විරූලක දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස ඔබ වහන්සේට මේ බුද්ධ පුත්‍රයාණන් වහන්සේගේ නමස්කාරය වේවා. ආටානාටිය මහා සූත්‍ර දේශනාවේ සඳහන් පරිදි දකුණු දිසාව පාලනය කරන්නා වූද අහසත් පොළවත් අතර සැරිසරන කුම්භාණ්ඩ පිරිසට අධිපති වූද ඉන්ද්‍ර නීල මාණික්‍යයක් සේ නිල් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය දේහයකට හිමිකම් කියන මහා බල සම්පන්න දෙවිඳුනි, ඔබ වහන්සේ සත වූ යෂ්ටියෙන් සහ කඩුවෙන් දුදනන් දමනය කරන දැහැමි ජනයාට ආරක්ෂාව සලසන පෘථිවී තලයේ සාරය ආරක්ෂා කරන මහා තේජස් බල ඇති විරූಢ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ දිව්‍ය නේත්‍රාවෙන් බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, අප ජීවත් වන මේ භූමියටත් නිවසටත් ව්‍යාපාර ස්ථානයටත් පැමිණෙන්නා වූ සියලු භූමි දෝෂ, බහිරව දෝෂ සහ කුම්භාණ්ඩ දෝෂ ඔබ වහන්සේගේ ආඥා චක්‍රයෙන් දුරින් භූත කර දෙන සේක්වා. පොළව ආශ්‍රිතව හටගන්නා වූ අමනුෂ්‍ය උපද්‍රවලින් අපව ආරක්ෂා කර අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ වාත රෝග, උදරාබාධ සහ සියලු පීඩාවන් දුරු කර නිරෝගී සුවය සලසා දෙනසේක්වා. ඔබ වහන්සේගේ අනුහසින් අපගේ ඉඩකඩම් ආරවුල් මැඩ පවත්වා භූමියේ ශාස්ත්‍රිකත්වය වර්ධනය කර කරන කියන කටයුතු වලින් ජයග්‍රහණය ලබා දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටි ඉල්ලා සිටින්නෙමු. අප පවුලේ සැමටත් අපගේ දරු දැරියන්ටත් දකුණු දිසාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකෙහිම රැකවරණය ලබා දෙන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත්. සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ කුසල සම්භාරය සතර වරන් දෙවිවරුන් ඇතුළු දකුණු දිසාවට අධිපති විරූලක විරූಢ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූලක දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළ වන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. සතර වරන් දෙවිවරුන් අතරින් නැගෙනහිර දිසාවට අධිපතිත්වය උසුලන ගාන්ධර්වයන්ට නායක වූ ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා සිදු කරන මහා බලගතු කන්නලව්ව. ඔබත් නැගෙනහිර දිසාව බලා සුදු මල් සහ සුවඳ දුම් පූජා කර සිත ඒකාග්‍රතාවයෙන් යුක්තව දෙවි හාමුදුරුවන් වහන්සේට පුද පූජාවන් පවත්වන්න. මෙම කන්නලව්ව සිදු කිරීමට හෝ ශ්‍රවණය කිරීමට සුදුසුම වේලාව තමයි උදෑසන 6ත් 7ත් අතර සූර්යයා නැගෙනහිරින් පායන මොහොත. ඔබත් ශ්‍රද්ධා සිතින් යුක්තව මෙම කන්නලව්ව ශ්‍රවණය කරලා අවසානයේදී ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට පින්පෙත් අනුමෝදන් කරන්න. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය ආරක්ෂා කරන්නට ප්‍රතිඥා දුන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර අගතැන්පත් වූ මහා ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. පූර්ව දිසාව හෙවත් නැගෙනහිර දිසාව භාරව සුදු වර්ණයෙන් බැබලමින් වීණා වාදනයට ප්‍රිය වූ ගාන්ධර්ව දිව්‍ය සේනාව පිරිවරාගෙන වැඩ වසන්නා වූ ධෘතරාෂ්ට්‍ර දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේ සතු වූ මහා පුණ්‍ය මහිමයෙනුත් සත්‍යවාදී ගුණයෙනුත් මේ විශ්වයේ පවතින සියලු යහපත් දේ ආරක්ෂා කරන්නාසේම අප දෙසත් දිව්‍ය නේත්‍රාව යොමු කරන සේක්වා දෙවි හාමුදුරුවනේ. ඔබ වහන්සේගේ බල ප්‍රදේශය වන මේ ලෝක ධාතුව තුල ජීවත් වන අපට පැමිණෙන්නා වූ අමනුෂ්‍ය උපද්‍රව ගාන්ධර්ව දෝෂ සහ නිවසේ ඇතිවන අසමගිකම් දුරු කර දෙන සේක්වා. විශේෂයෙන්ම අපගේ නිවෙස්වලට, ඉඩකඩම් වලට සහ දරු දැරියන්ට යම් අදෘශ්‍යමාන බලපෑමක් කරදරයක් තිබේ නම් ඒවා දුරින් භූත කර සිතට සැනසීමක්, කලා කටයුතු සහ විද්‍යා කටයුතු වල දියුණුවක් ලබා දෙන සේක්වා. ඔබ වහන්සේගේ පාද පද්මයේ අභියස වැඳ වැටී ඉල්ලා සිටින්නෙමු. ඔබ වහන්සේගේ ආරක්ෂාව අප පවුලේ සැමටත් කරන කියන රැකී රක්ෂාවලටත් දිවා රාත්‍රී දෙකෙහිම නොඅඩුව ලබා දී සියලු සම්පත් සහ නිරෝගී සුවය උදා කරන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරන් දෙවිවරුන් ඇතුළු පූර්ව දිසාවට අධිපති ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් ධෘතරාෂ්ට්‍ර දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා.. පැතූ බෝධියකින්ම අමා මහ නිවන් සුව අවබෝධ කර ගැනීමට මේ පින් හේතු වාසනා වේවා. එතෙක් අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. සතර වරම් දෙවිවරුන් අතරින් බටහිර දිසාවට නැත්නම් පශ්චිම දිසාවට අධිපතිත්වය උසුලන නාගයන්ට නායක වූ විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහ බලගතු කන්නලව්වක්. මේ භාවිතා කිරීමට පෙර බටහිර දිසාව බලා රතු පැහැති මල්, රතු නෙළුම් හෝ රතු වදමල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුය. විශේෂයෙන් නාගවරම් තියෙන දරුවන්ට විශේෂ කන්නලව්වක් මෙය. ඒ වගේම තමයි පහනක් තබන්නේ නම් උන්වහන්සේට රතු පාට තිරයක් යොදා පහන දැල්වීම සහ රතු පාට මල් පූජා කිරීම වඩාත් යෝග්‍යයි. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය ආරක්ෂා කිරීමට දිවුරා පොරොන්දු වූ පශ්චිම දිසාභිමුඛව වැඩ වසන්නා වූ සතරවරම් දෙවිවරුන් අතර අගතැන්පත්ව මහා විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස නාග ලෝකයට අධිපති ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. බටහිර දිසාව පාලනය කරන්නා වූද මහා සාගරයත් ගංගා ඇළදොළත් ඇතුළු ජලතලයට අධිපති වූද නාග ගෝත්‍රිකයන් පාලනය කරන්නා වූද නාගරාජයාණෙනි රත් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය ශරීරයකට හිමිකම් කියන නාගමාණික්‍යයක් සේ තේජසින් බැබලෙන මහා ධන නිධානයන් ආරක්ෂා කරන විරූපාක්ෂ දෙවිදුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ ආඥා චක්‍රයට යටත් වූ මේ භූමියටත් අපගේ නිවසටත් දරු දැරියන්ටත් බලපාන්නා වූ සියලු විෂ දෝෂ දුරු කර දෙනසේක්වා. විශේෂයෙන් සර්ප බිය, නාග දෝෂ සහ ජලයෙන් සිදුවන අනතුරු වලින් අපව ආරක්ෂා කර දෙනසේක්වා. අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ ලේ විසවීම්, කුෂ්ඨ රෝග සහ චර්ම රෝගාබාධ දුරින් භූත කර නිරෝගී සුවය සලසා දෙනසේක්වා. ඔබ වහන්සේ නිධානයන්ට අධිපති නාගයන් පාලනය කරන බැවින් අප උපයන්නා වූ ධනය ආරක්ෂා කර දී නිවසේ සෞභාග්‍ය වර්ධනය කර දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටී ඉල්ලා සිටින්නෙමු. බටහිර දිසාවෙන් පැමිණෙන සියලු අසුභ බලපෑම් ඉවත් කර අප පවුලේ සැමට සදාකාලිකව ආරක්ෂාව ලබා දෙන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසා ධර්ම රත්නය උදෙසා ආර්ය මහා සංඝ රත්නය උදෙසා සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතර වරම් දෙවිවරුන් ඇතුළු බටහිර දිසාවට අධිපති විරූපාක්ෂ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූපාක්ෂ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළවන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙනසේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. සතරවරම් දෙවිවරුන්ට නායක වන යක්ෂ ගෝත්‍රිකයින්ට නායකයෙකු, ධනයට සහ ඓශ්චර්යාවට අධිපති වෛශ්‍රවණ වෙසමුණි කුබේර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහා බලගතු කන්නලව්වක්. ඔබත් ශ්‍රද්ධා සිතින් යුක්තව භක්තියෙන් යුක්තව මෙම කන්නලව්ව ශ්‍රවණය කරන්න. ඔබට වෙසමුණි දේවතාවුන් වහන්සේගේ ආශිර්වාදය පිහිට ලැබෙනවා නියතයි. මම ඇතා බැඳි හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදු පියාණන් වහන්සේට ආටානාටිය නම් වූ මහා ආරක්ෂක සූත්‍රය පූජා කළා වූ උත්තර දිසාභිමුඛව ආලකමන්දාවේ වැඩබසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර ප්‍රධාන වූ මහා වෛශ්‍රවණ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. උතුරු දිසාව පාලනය කරන්නා වූද යක්ෂ සේනාවන්ට අනසක පතුරන්නා වූද රන්වන් පැහැති දේහයකින් සහ මහා තේජසකින් බැබලෙන්නා වූ ධනපති රාජයාණෙනි, ගදාව ආයුධයක් කොටගෙන දුෂ්ට යක්ෂයන් දමනය කරන දැහැමි බෞද්ධ ජනතාවට ආරක්ෂාව සලසන විශ්වයේ සියලු වස්තු සම්පත් වලට අධිපති වූ ශ්‍රී වෛශ්‍රවණ දෙවිඳුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ බල පරාක්‍රමයෙන් අපගේ නිවසට ඉඩ කඩමට සහ ව්‍යාපාර ස්ථානයට පැමිණෙන්නා වූ සියලු අමනුෂ්‍ය දෝෂ, යක්ෂ භූත ප්‍රේත දෝෂ සහ හූනියම් දෝෂ කපා හැර දුරින් භූත කර දෙන සේක්වා. ඔබ වහන්සේ ධනයට අධිපති වන බැවින් අප කරන්නා වූ රැකී රක්සා සහ වෙළඳ ව්‍යාපාර දියුණුවෙන් දියුණුවට පත් කරවා මුදල් හිඟකම් නැති කර සෞභාග්‍ය සහ සිරි සැප උදා කර දෙන සේක්වා. අපගේ දරුවන්ගේ සහ පවුලේ සැමගේ ශරීර ආරක්ෂා කර දී හදිසි අනතුරු රෝග බිය දුරු කර උතුරු දිසාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකෙහිම මුර දේවතාවුන් යොදවා රැකවරණය ලබා දෙන සේක්වා. ඔබ වහන්සේ ගදා ආයුධයේ බලයෙන් සියලු අයහපත විනාශ වී ආලකමන්දාවේ සිරිය මෙන් අප නිවෙස්වලට සතුට සහ සාමය උදා වේවා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරන් දෙවිවරුන් ඇතුළු උතුරු දිසාවට අධිපති වෛශ්‍රවණ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් වෛශ්‍රවණ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළවන්නා වූ මෛත්‍රී බුදුන් දෙක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. සතරවරන් දෙවිවරුන් අතරින් දකුණු දිසාවට නැත්නම් දක්ෂිණ දිසාවට අධිපතිත්වය උසුලන කුම්භාණ්ඩයන්ට නායක වූ විරුහුල්ලක විරූಢ දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ උදෙසා මහා බලගතු කන්නලව්වක් බෞද්ධ සාහිත්‍යයේ විශේෂයෙන් ආටානාටිය සූත්‍රය සහ මහා සමය සූත්‍රයේ සඳහන් කරුණු සහ දේව පුරාණයේ එන තොරතුරු ඇසුරෙන් මෙම කන්නලව්ව ඔබට සකස් කර දේශනා කරනවා. මේ භාවිතා කිරීමට පෙර දකුණු දිසාව බලා නිල් පැහැති මල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුය. විරූලක දෙවියන් කුම්භාණ්ඩ මිටි මහත මහත යක්ෂ කොට්ටාසය පිරිස පාලනය කරන නිසා පොළොව සම්බන්ධ දෝෂ සහ ඉඩම් ප්‍රශ්නවලදී මේ දේවෝත්තමයාණන් වහන්සේගේ පිහිට පැතීම ඉතා බලගතු බව අපගේ විශ්වාසයයි. ඔබත් නිල් පාට තිරයක් යොදා උන්වහන්සේට පහන් දල්වලා ආශිර්වාදය ලබා ගන්න. අවසානයේදී පින්පෙත් අනුමෝදන් කරන්න. මම ඇතා බැඳිවැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය.. සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය සුරක්ෂිත කරන්නට ප්‍රතිඥා දුන්නා වූ දක්ෂිණ දිශාභිමුඛව වැඩවසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර විරාජමාන වූ මහා විරූලක දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, ඔබ වහන්සේට මේ බුද්ධ පුත්‍රයාණන් වහන්සේගේ නමස්කාරය වේවා. ආටානාටිය මහා සූත්‍ර දේශනාවේ සඳහන් පරිදි දකුණු දිසාව පාලනය කරන්නා වූද අහසත් පොළවත් අතර සැරිසරන කුම්භාණ්ඩ පිරිසට අධිපති වූද ඉන්ද්‍ර නීල මාණික්‍යයක් සේ නිල් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය දේහයකට හිමිකම් කියන මහා බල සම්පන්න දෙවිඳුනි, ඔබ වහන්සේ සතු වූ යෂ්ටියෙන් සහ කඩුවෙන් දුදනන් දමනය කරන දැහැමි ජනයාට ආරක්ෂාව සලසන පෘථිවී තලයේ සාරය ආරක්ෂා කරන මහා තේජස් බල ඇති විරූಢ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ දිව්‍ය නේත්‍රාවෙන් බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, අප ජීවත් වන මේ භූමියටත් නිවසටත් ව්‍යාපාර ස්ථානයටත් පැමිණෙන්නා වූ සියලු භූමි දෝෂ, බහිරව දෝෂ සහ කුම්භාණ්ඩ දෝෂ ඔබ වහන්සේගේ ආඥා චක්‍රයෙන් දුරින් භූත කර දෙන සේක්වා. පොළව ආශ්‍රිතව හටගන්නා වූ අමනුෂ්‍ය උපද්‍රව වලින් අපව ආරක්ෂා කර අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ වාත රෝග, උදරාබාධ සහ සියලු පීඩාවන් දුරු කර නිරෝගී සුවය සලසා දෙන සේක්වා. ඔබ වහන්සේගේ අනුහසින් අපගේ ඉඩකඩම් ආරවුල් මැඩ පවත්වා භූමියේ ශාස්ත්‍රිකත්වය වර්ධනය කර කරන කියන කටයුතු වලින් ජයග්‍රහණය ලබා දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටි ඉල්ලා සිටින්නෙමු. අප පවුලේ සැමටත් අපගේ දරු දැරියන්ටත් දකුණු දිසාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකේම රැකවරණය ලබා දෙන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ කුසල සම්භාරය සතර වරන් දෙවිවරුන් ඇතුළු දකුණු දිසාවට අධිපති විරූලක විරූಢ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූලක දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළ වන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. බැබලමින් වීණා වාදනයට ප්‍රිය වූ ගාන්ධර්ව දිව්‍ය සේනාව පිරිවරාගෙන වැඩවසන්නා වූ ධෘතරාෂ්ට්‍ර දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේ සතු මහා පුණ්‍ය මහිමයෙනුත් සත්‍යවාදී ගුණයෙනුත් මේ විශ්වයේ පවතින සියලු යහපත් දේ ආරක්ෂා කරන්නාසේම අප දෙසත් දිව්‍ය නේත්‍රාව යොමු කරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ බල ප්‍රදේශය වන මේ ලෝක ධාතුව තුල ජීවත් වන අපට පැමිණෙන්නා වූ අමනුෂ්‍ය උපද්‍රව ගාන්ධර්ව දෝෂ සහ නිවසේ ඇතිවන අසමගිකම් දුරු කර දෙන සේක්වා. විශේෂයෙන්ම අපගේ නිවෙස්වලට ඉඩකඩම් වලට සහ දරු දැරියන්ට යම් අදෘශ්‍යමාන බලපෑමක් කරදරයක් තිබේ නම් ඒවා දුරින් භූත කර සිතට සැනසීමක්, කලා කටයුතු සහ විද්‍යා කටයුතු වල දියුණුවක් ලබා දෙන සේක්වා. ඔබ වහන්සේගේ. පාද පද්මයේ අභියස වැඳ වැටී ඉල්ලා සිටින්නෙමු. ඔබ වහන්සේගේ ආරක්ෂාව අප පවුලේ සැමටත් කරන කියන රැකී රක්ෂාවලටත් දිවා රාත්‍රී දෙකෙහිම නොඅඩුව ලබා දී සියලු සම්පත් සහ නිරෝගී සුවය උදා කරන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරන් දෙවිවරුන් ඇතුළු පූර්ව දිසාවට අධිපති ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් ධෘතරාෂ්ට්‍ර දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. පැතූ බෝධියකින්ම අමා මහ නිවන් සුව අවබෝධ කර ගැනීමට මේ පින් හේතු වාසනා වේවා. එතෙක් අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. සතර වරම් දෙවිවරුන් අතරින් බටහිර දිසාවට නැත්නම් පශ්චිම දිසාවට අධිපතිත්වය උසුලන නාගයන්ට නායක වූ විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහ බලගතු කන්නලව්වක්. මෙය භාවිතා කිරීමට පෙර බටහිර දිසාව බලා රතු පැහැති මල්, රතු නෙළුම් හෝ රතු වදමල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුයි. විශේෂයෙන් නාගවරම් තියෙන දරුවන්ට විශේෂ කන්නලව්වක් මෙය. ඒ වගේම තමයි පහනක් තබන්නේ නම් උන්වහන්සේට රතු පාට තිරයක් යොදා පහන දැල්වීම සහ රතු පාට මල් පූජා කිරීම වඩාත් යෝග්‍යයි. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය ආරක්ෂා කිරීමට දිවුරා පොරොන්දු වූ පශ්චිම දිසාභිමුඛව වැඩ වසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර අගතැන්පත්ව මහා විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස නාග ලෝකයට අධිපති ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. බටහිර දිසාව පාලනය කරන්නා වූද මහා සාගරයත් ගංගා ඇළ දොළත් ඇතුළු ජලතලයට අධිපති වූද නාග ගෝත්‍රිකයන් පාලනය කරන්නා වූද නාගරාජයාණෙනි, රත් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය ශරීරයකට හිමිකම් කියන නාගමාණික්‍යයක් සේ තේජසින් බැබලෙන මහා ධන නිධානයන් ආරක්ෂා කරන විරූපාක්ෂ දෙවිඳුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ ආඥා චක්‍රයට යටත් වූ මේ භූමියටත් අපගේ නිවසටත් දරු දැරියන්ටත් බලපාන්නා වූ සියලු විෂ දෝෂ දුරු කර දෙන සේක්වා. විශේෂයෙන් සර්ප බිය, නාග දෝෂ සහ ජලයෙන් සිදුවන අනතුරු වලින් අපව ආරක්ෂා කර දෙන සේක්වා. අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ ලේ විසවීම්, කුෂ්ඨ රෝග සහ චර්ම රෝගාබාධ දුරින් භූත කර නිරෝගී සුවය සලසා දෙන සේක්වා. ඔබ වහන්සේ නිධානයන්ට අධිපති නාගයන් පාලනය කරන බැවින් අප උපයන්නා වූ ධනය ආරක්ෂා කර දී නිවසේ සෞභාග්‍ය වර්ධනය කර දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටී ඉල්ලා සිටින්නෙමු. බටහිර දිසාවෙන් පැමිණෙන සියලු අසුභ බලපෑම් ඉවත් කර අප පවුලේ සැමට සදා කාලිකව ආරක්ෂාව ලබා දෙන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසා සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතර වරන් දෙවිවරුන් ඇතුළු බටහිර දිසාවට අධිපති.. විරූපාක්ෂ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූපාක්ෂ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළවන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙනසේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. සතරවරම් දෙවිවරුන්ට නායක වන යක්ෂ ගෝත්‍රිකයින්ට නායකයෙකු, ධනයට සහ ඓශ්චර්යාවට අධිපති වෛශ්‍රවණ වෙසමුණි කුවේර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහා බලගතු කන්නලව්ව. ඔබත් ශ්‍රද්ධා සිතින් යුක්තව භක්තියෙන් යුක්තව මෙම කන්නලව්ව ශ්‍රවණය කරන්න. ඔබට වෙසමුණි දේවතාවුන් වහන්සේගේ ආශිර්වාදය පිහිට ලැබෙනවා නියතයි. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදු පියාණන් වහන්සේට ආටානාටිය නම් වූ මහා ආරක්ෂක සූත්‍රය පූජා කළා වූ උත්තර දිසාභිමුඛව ආලකමන්දාවේ වැඩ වසන්නා වූ සතරවරම් දෙවිවරුන් අතර ප්‍රධාන වූ මහා වෛශ්‍රවණ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. උතුරු දිසාව පාලනය කරන්නා වූද යක්ෂ සේනාවන්ට අනසක පතුරන්නා වූද රන්වන් පැහැති දේහයකින් සහ මහා තේජසකින් බැබලෙන්නා වූ ධනපති රාජයාණෙනි, ගදාව ආයුධයක් කොටගෙන දුෂ්ට යක්ෂයන් දමනය කරන දැහැමි බෞද්ධ ජනතාවට ආරක්ෂාව සලසන විශ්වයේ සියලු වස්තු සම්පත් වලට අධිපති වූ ශ්‍රී වෛශ්‍රවණ දෙවිඳුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දේවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ බල පරාක්‍රමයෙන් අපගේ නිවසට ඉඩ කඩමට සහ ව්‍යාපාර ස්ථානයට පැමිණෙන්නා වූ සියලු අමනුෂ්‍ය දෝෂ, යක්ෂ භූත ප්‍රේත දෝෂ සහ හූනියම් දෝෂ කපා හැර දුරින් භූත කර දෙන සේක්වා. ඔබ වහන්සේ ධනයට අධිපති වන බැවින් අප කරන්නා වූ රැකී රක්ෂා සහ වෙළඳ ව්‍යාපාර දියුණුවෙන් දියුණුවට පත් කරවා මුදල් හිඟකම් නැති කර සෞභාග්‍ය සහ සිරි සැප උදා කර දෙන සේක්වා. අපගේ දරුවන්ගේ සහ පවුලේ සැමගේ ශරීර ආරක්ෂා කර දී හදිසි අනතුරු රෝග බිය දුරු කර උතුරු දිසාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකෙහිම මුර දේවතාවුන් යොදවා රැකවරණය ලබා දෙන සේක්වා. ඔබ වහන්සේ ගදා ආයුධයේ බලයෙන් සියලු අයහපත විනාශ වී ආලක මන්දාවේ සිරිය මෙන් අප නිවෙස්වලට සතුට සහ සාමය උදා වේවා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරම් දෙවිවරුන් ඇතුළු උතුරු දිසාවට අධිපති වෛශ්‍රවණ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් වෛශ්‍රවණ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළවන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙනසේක්වා. සාදු සාදු සාදු. සතරවරම් දෙවිවරුන් අතරින් දකුණු දිසාවට නැත්නම් දක්ෂිණ දිසාවට අධිපතිත්වය උසුලන කුම්භාණ්ඩයන්ට නායක වූ විරුහුල්ලක විරූಢ දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ උදෙසා මහා බලගතු. කන්නලව්වක්. බෞද්ධ සාහිත්‍යයේ විශේෂයෙන් නාටානාටි සූත්‍රය සහ මහා සමය සූත්‍රයේ සඳහන් කරුණු සහ දේව පුරාණයේ එන තොරතුරු ඇසුරෙන් මෙම කන්නලව්ව ඔබට සකස් කර දේශනා කරනවා. මේ භාවිතා කිරීමට පෙර දකුණු දිසාව බලා නිල් පැහැති මල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුය. විරූලක දෙවියන් කුම්භාණ්ඩ මිටි මහත මහත යක්ෂ කොට්ටාසය පිරිස පාලනය කරන නිසා පොළොව සම්බන්ධ දෝෂ සහ ඉඩම් ප්‍රශ්නවලදී මේ දේවෝත්තමයාණන් වහන්සේගේ පිහිට පැතීම ඉතා බලගත් බව අපගේ විශ්වාසයයි. ඔබත් නිල් පාට තිරයක් යොදා උන්වහන්සේට පහන් දල්වලා ආශිර්වාදය ලබා ගන්න. අවසානයේදී පින්පෙත් අනුමෝදන් කරන්න. මම ඇතා බැඳිවැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය සුරක්ෂිත කරන්නට ප්‍රතිඥා දුන්නා වූ දක්ෂිණ දිසාභිමුඛව වැඩවසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර විරාජමාන වූ මහා විරූලක දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, ඔබ වහන්සේට මේ බුද්ධ පුත්‍රයාණන් වහන්සේගේ නමස්කාරය වේවා. ආටානාටිය මහා සූත්‍ර දේශනාවේ සඳහන් පරිදි දකුණු දිසාව පාලනය කරන්නා වූද අහසත් පොළවත් අතර සැරිසරන කුම්භාණ්ඩ පිරිසට අධිපති වූද ඉන්ද්‍රනීල මාණික්‍යයක් සේ නිල් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය දේහයකට හිමිකම් කියන මහා බල සම්පන්න දෙවිඳුනි, ඔබ වහන්සේ සතු වූ යෂ්ටියෙන් සහ කඩුවෙන් දුදනන් දමනය කරන දැහැමි ජනයාට ආරක්ෂාව සලසන පෘථිවී තලයේ සාරය ආරක්ෂා කරන මහා තේජස් බල ඇති විරූಢ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ දිව්‍ය නේත්‍රාවෙන් බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, අප ජීවත් වන මේ භූමියටත් නිවසටත් ව්‍යාපාර ස්ථානයටත් පැමිණෙන්නා වූ සියලු භූමි දෝෂ, බහිරව දෝෂ සහ කුම්භාණ්ඩ දෝෂ ඔබ වහන්සේගේ ආඥා චක්‍රයෙන් දුරින් භූත කර දෙන සේක්වා. පොළව ආශ්‍රිතව හටගන්නා වූ අමනුෂ්‍ය උපද්‍රවලින් අපව ආරක්ෂා කර අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ වාත රෝග, උදරාබාධ සහ සියලු පීඩාවන් දුරු කර නිරෝගී සුවය සලසා දෙනසේක්වා. ඔබ වහන්සේගේ අනුහසින් අපගේ ඉඩකඩම් ආරවුල් මැඩ පවත්වා භූමියේ ශාස්ත්‍රිකත්වය වර්ධනය කර කරන කියන කටයුතු වලින් ජයග්‍රහණය ලබා දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටි ඉල්ලා සිටින්නෙමු. අප පවුලේ සැමටත් අපගේ දරු දැරියන්ටත් දකුණු දිසාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකේම රැකවරණය ලබා දෙන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ කුසල සම්භාරය සතර වරන් දෙවිවරුන් ඇතුළු දකුණු දිසාවට අධිපති විරූලක විරූಢ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූලක දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළ වන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙනසේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. සතරවරන් දෙවිවරුන් අතරින් නැගෙනහිර දිසාවට අධිපතිත්වය උසුලන ගාන්ධර්වයන්ට නායක වූ ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා සිදු කරන මහා බලගතු කන්නලව්ව. ඔබත් නැගෙනහිර දිසාව බලා සුදු මල් සහ සුවඳ දුම් පූජා කර.. සිත ඒකාග්‍රතාවයෙන් යුක්තව දෙවිහාමුදුරුවන් වහන්සේට පුද පූජාවන් පවත්වන්න. මෙම කන්නලව්ව සිදු කිරීමට හෝ ශ්‍රවණය කිරීමට සුදුසුම වේලාව තමයි උදෑසන 6ත් 7ත් අතර සූර්යයා නැගෙනහිරින් පායන මොහොත. ඔබත් ශ්‍රද්ධා සිතින් යුක්තව මෙම කන්නලව්ව ශ්‍රවණය කරලා අවසානයේදී ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට පින්පෙත් අනුමෝදන් කරන්න. මම ඇතා බැඳිවැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය ආරක්ෂා කරන්නට ප්‍රතිඥා දුන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර අගතැන්පත් වූ මහා ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ, ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. පූර්ව දිසාව හෙවත් නැගෙනහිර දිසාව භාරව සුදු වර්ණයෙන් බැබලමින් වීණා වාදනයට ප්‍රිය වූ ගාන්ධර්ව දිව්‍ය සේනාව පිරිවරාගෙන වැඩවසන්නා වූ ධෘතරාෂ්ට්‍ර දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේ සතු මහා පුණ්‍ය මහිමයෙනුත් සත්‍යවාදී ගුණයෙනුත් මේ විශ්වයේ පවතින සියලු යහපත් දේ ආරක්ෂා කරන්නාසේම අප දෙසත් දිව්‍ය නේත්‍රාව යොමු කරන සේක්වා දෙවි හාමුදුරුවනේ. ඔබ වහන්සේගේ බල ප්‍රදේශය වන මේ ලෝක ධාතුව තුල ජීවත් වන අපට පැමිණෙන්නා වූ අමනුෂ්‍ය උපද්‍රව ගාන්ධර්ව දෝෂ සහ නිවසේ ඇතිවන අසමගිකම් දුරු කර දෙන සේක්වා. විශේෂයෙන්ම අපගේ නිවෙස්වලට, ඉඩකඩම් වලට සහ දරු දැරියන්ට යම් අදෘශ්‍යමාන බලපෑමක් කරදරයක් තිබේ නම් ඒවා දුරින් භූත කර සිතට සැනසීමක්, කලා කටයුතු සහ විද්‍යා කටයුතු වල දියුණුවක් ලබා දෙන සේක්වා. ඔබ වහන්සේගේ පාද පද්මයේ අභියස වැඳ වැටි ඉල්ලා සිටින්නෙමු. ඔබ වහන්සේගේ ආරක්ෂාව අප පවුලේ සැමටත් කරන කියන රැකී රක්ෂාවලටත් දිවා රාත්‍රී දෙකෙහිම නොඅඩුව ලබා දී සියලු සම්පත් සහ නිරෝගී සුවය උදා කරන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරන් දෙවිවරුන් ඇතුළු පූර්ව දිසාවට අධිපති ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් ධෘතරාෂ්ට්‍ර දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. පැතූ බෝධියකින්ම අමා මහ නිවන් සුව අවබෝධ කර ගැනීමට මේ පින් හේතු වාසනා වේවා. එතෙක් අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. සතර වරම් දෙවිවරුන් අතරින් බටහිර දිසාවට නැත්නම් පශ්චිම දිසාවට අධිපතිත්වය උසුලන නාගයන්ට නායක වූ විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහ බලගතු කන්නලව්වක්. මෙය භාවිතා කිරීමට පෙර බටහිර දිසාව බලා රතු පැහැති මල්, රතු නෙළුම් හෝ රතු වදමල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුයි. විශේෂයෙන් නාගවරම් තියෙන දරුවන්ට විශේෂ කන්නලව්වක් මෙය. ඒ වගේම තමයි පහනක් තබන්නේ නම් උන්වහන්සේට රතු පාට තිරයක් යොදා පහන දැල්වීම සහ රතු පාට මල් පූජා කිරීම වඩාත් යෝග්‍යයි. මම ඇතා බැඳි හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය ආරක්ෂා කිරීමට දිවුරා පොරොන්දු වූ. පශ්චිම දිසාභිමුඛව වැඩ වසන්නා වූ සතරවරම් දෙවිවරුන් අතර අග තැන්පත්ව මහා විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස නාග ලෝකයට අධිපති ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. බටහිර දිසාව පාලනය කරන්නා වූද මහා සාගරයත් ගංගා ඇළ දොළත් ඇතුළු ජලතලයට අධිපති වූද නාග ගෝත්‍රිකයන් පාලනය කරන්නා වූද නාගරාජයාණෙනි, රත් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය ශරීරයකට හිමිකම් කියන නාගමාණික්‍යයක් සේ තේජසින් බැබලෙන මහා ධන නිධානයන් ආරක්ෂා කරන විරූපාක්ෂ දෙවිදුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ ආඥා චක්‍රයට යටත් වූ මේ භූමියටත් අපගේ නිවසටත් දරු දැරියන්ටත් බලපාන්නා වූ සියලු විෂ දෝෂ දුරු කර දෙන සේක්වා. විශේෂයෙන් සර්ප බිය, නාග දෝෂ සහ ජලයෙන් සිදුවන අනතුරු වලින් අපව ආරක්ෂා කර දෙන සේක්වා. අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ ලේ විසවීම්, කුෂ්ඨ රෝග සහ චර්ම රෝගාබාධ දුරින් භූත කර නිරෝගී සුවය සලසා දෙන සේක්වා. ඔබ වහන්සේ නිධානයන්ට අධිපති නාගයන් පාලනය කරන බැවින් අප උපයන්නා වූ ධනය ආරක්ෂා කර දී නිවසේ සෞභාග්‍ය වර්ධනය කර දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටී ඉල්ලා සිටින්නෙමු. බටහිර දිසාවෙන් පැමිණෙන සියලු අසුභ බලපෑම් ඉවත් කර අප පවුලේ සැමට සදාකාලිකව ආරක්ෂාව ලබා දෙන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසා, ධර්ම රත්නය උදෙසා, ආර්ය මහා සංඝ රත්නය උදෙසා සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතර වරම් දෙවිවරුන් ඇතුළු බටහිර දිසාවට අධිපති විරූපාක්ෂ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූපාක්ෂ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළවන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙනසේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. සතරවරම් දෙවිවරුන්ට නායක වන යක්ෂ ගෝත්‍රිකයින්ට නායකයෙකු, ධනයට සහ ඓශ්චර්යාවට අධිපති වෛශ්‍රවණ වෙසමුණි කුබේර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහා බලගතු කන්නලව්ව. ඔබත් ශ්‍රද්ධා සිතින් යුක්තව භක්තියෙන් යුක්තව මෙම කන්නලව්ව ශ්‍රවණය කරන්න. ඔබට වෙසමුණි දේවතාවුන් වහන්සේගේ ආශිර්වාදය පිහිට ලැබෙනවා නියතයි. මම ඇතා බැඳිවැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදු පියාණන් වහන්සේට ආටානාටිය නම් වූ මහා ආරක්ෂක සූත්‍රය පූජා කළා වූ උත්තර දිසාභිමුඛව ආලක මන්දාවේ වැඩවසන්නා වූ සතරවරම් දෙවිවරුන් අතර ප්‍රධාන වූ මහා වෛශ්‍රවණ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. උතුරු දිසාව පාලනය කරන්නා වූද යක්ෂ සේනාවන්ට අනසක පතුරන්නා වූද රන්වන් පැහැති දේහයකින් සහ මහා තේජසකින් බැබලෙන්නා වූ ධනපති රාජයාණෙනි, ගදාව ආයුධයක් කොටගෙන දුෂ්ට යක්ෂයන් දමනය කරන දැහැමි බෞද්ධ ජනතාවට ආරක්ෂාව සලසන විශ්වයේ සියලු වස්තු සම්පත් වලට අධිපති වූ ශ්‍රී වෛශ්‍රවණ දෙවිඳුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන. මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ බල පරාක්‍රමයෙන් අපගේ නිවසට, ඉඩ කඩමට සහ ව්‍යාපාර ස්ථානයට පැමිණෙන්නා වූ සියලු අමනුෂ්‍ය දෝෂ, යක්ෂ භූත ප්‍රේත දෝෂ සහ හූනියම් දෝෂ කපා හැර දුරින් භූත කර දෙන සේක්වා. ඔබ වහන්සේ ධනයට අධිපති වන බැවින් අප කරන්නා වූ රැකී රක්සා සහ වෙළඳ ව්‍යාපාර දියුණුවෙන් දියුණුවට පත් කරවා මුදල් හිඟකම් නැති කර සෞභාග්‍ය සහ සිරි සැප උදා කර දෙන සේක්වා. අපගේ දරුවන්ගේ සහ පවුලේ සැමගේ ශරීර ආරක්ෂා කර දී හදිසි අනතුරු රෝග බිය දුරු කර උතුරු දිසාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකෙහිම මුර දේවතාවුන් යොදවා රැකවරණය ලබා දෙන සේක්වා. ඔබ වහන්සේ ගදා ආයුධයේ බලයෙන් සියලු අයහපත විනාශ වී ආලක මන්දාවේ සිරිය මෙන් අප නිවෙස්වලට සතුට සහ සාමය උදා වේවා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරන් දෙවිවරුන් ඇතුළු උතුරු දිසාවට අධිපති වෛශ්‍රවණ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් වෛශ්‍රවණ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළ වන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. සතරවරන් දෙවිවරුන් අතරින් දකුණු දිසාවට නැත්නම් දක්ෂිණ දිසාවට අධිපතිත්වය උසුලන කුම්භාණ්ඩයන්ට නායක වූ විරුහුල්ලක විරූಢ දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ උදෙසා මහා බලගතු කන්නලව්වක් බෞද්ධ සාහිත්‍යයේ විශේෂයෙන් ආටානාටිය සූත්‍රය සහ මහා සමය සූත්‍රයේ සඳහන් කරුණු සහ දේව පුරාණයේ එන තොරතුරු ඇසුරෙන් මෙම කන්නලව්ව ඔබට සකස් කර දේශනා කරනවා. මේ භාවිතා කිරීමට පෙර දකුණු දිසාව බලා නිල් පැහැති මල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුය. විරූලක දෙවියන් කුම්භාණ්ඩ මිටි මහත මහත යක්ෂ කොට්ටාසය පිරිස පාලනය කරන නිසා පොළොව සම්බන්ධ දෝෂ සහ ඉඩම් ප්‍රශ්නවලදී මේ දේවෝත්තමයාණන් වහන්සේගේ පිහිට පැතීම ඉතා බලගතු බව අපගේ විශ්වාසයයි. ඔබත් නිල් පාට තිරයක් යොදා උන්වහන්සේට පහන් දල්වලා ආශිර්වාදය ලබා ගන්න. අවසානයේදී පින්පෙත් අනුමෝදන් කරන්න. මම ඇතා බැඳිවැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය සුරක්ෂිත කරන්නට ප්‍රතිඥා දුන්නා වූ දක්ෂිණ දිශාභිමුඛව වැඩවසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර විරාජමාන වූ මහා විරූලක දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, ඔබ වහන්සේට මේ බුද්ධ පුත්‍රයාණන් වහන්සේගේ නමස්කාරය වේවා. ආටානාටිය මහා සූත්‍ර දේශනාවේ සඳහන් පරිදි දකුණු දිසාව පාලනය කරන්නා වූද අහසත් පොළවත් අතර සැරිසරන කුම්භාණ්ඩ පිරිසට අධිපති වූද ඉන්ද්‍රනීල මාණික්‍යක්ෂය නිල් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය දේහයකට හිමිකම් කියන මහා බල සම්පන්න දෙවිඳුනි, ඔබ වහන්සේ සතු වූ යෂ්ටියෙන් සහ කඩුවෙන් දුදනන් දමනය කරන දැහැමි ජනයාට ආරක්ෂාව සලසන පෘථිවී තලයේ සාරය ආරක්ෂා කරන මහා තේජස් බල ඇති විරූಢ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ දිව්‍ය නේත්‍රාවෙන් බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ,. අප ජීවත් වන මේ භූමියටත් නිවසටත් ව්‍යාපාර ස්ථානයටත් පැමිණෙන්නා වූ සියලු භූමි දෝෂ, බහිරව දෝෂ සහ කුම්භාණ්ඩ දෝෂ ඔබ වහන්සේගේ ආඥා චක්‍රයෙන් දුරින් භූත කර දෙනසේක්වා. පොළව ආශ්‍රිතව හටගන්නා වූ අමනුෂ්‍ය උපද්‍රව වලින් අපව ආරක්ෂා කර අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ වාත රෝග, උදරාබාධ සහ සියලු පීඩාවන් දුරු කර නිරෝගී සුවය සලසා දෙනසේක්වා. ඔබ වහන්සේගේ අනුහසින් අපගේ ඉඩකඩම් ආරවුල් මැඩ පවත්වා භූමියේ ශාස්ත්‍රිකත්වය වර්ධනය කර කරන කියන කටයුතු වලින් ජයග්‍රහණය ලබා දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටි ඉල්ලා සිටින්නෙමු. අප පවුලේ සැමටත් අපගේ දරු දැරියන්ටත් දකුණු දිසාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකේම රැකවරණය ලබා දෙන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ කුසල සම්භාරය සතර වරන් දෙවිවරුන් ඇතුළු දකුණු දිසාවට අධිපති විරූලක විරූಢ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූලක දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළ වන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙනසේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. බැබලමින් වීණා වාදනයට ප්‍රිය වූ ගාන්ධර්ව දිව්‍ය සේනාව පිරිවරාගෙන වැඩවසන්නා වූ ධෘතරාෂ්ට්‍ර දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේ සතු මහා පුණ්‍ය මහිමයෙනුත් සත්‍යවාදී ගුණයෙනුත් මේ විශ්වයේ පවතින සියලු යහපත් දේ ආරක්ෂා කරන්නාසේම අප දෙසත් දිව්‍ය නේත්‍රාව යොමු කරන සේක්වා දෙවි හාමුදුරුවනේ. ඔබ වහන්සේගේ බල ප්‍රදේශය වන මේ ලෝක ධාතුව තුල ජීවත් වන අපට පැමිණෙන්නා වූ අමනුෂ්‍ය උපද්‍රව ගාන්ධර්ව දෝෂ සහ නිවසේ ඇතිවන අසමගිකම් දුරු කර දෙන සේක්වා. විශේෂයෙන්ම අපගේ නිවෙස්වලට ඉඩකඩම් වලට සහ දරු දැරියන්ට යම් අදෘශ්‍යමාන බලපෑමක් කරදරයක් තිබේ නම් ඒවා දුරින් භූත කර සිතට සැනසීමක්, කලා කටයුතු සහ විද්‍යා කටයුතු වල දියුණුවක් ලබා දෙන සේක්වා. ඔබ වහන්සේගේ පාද පද්මයේ අභියස වැඳ වැටි ඉල්ලා සිටින්නෙමු. ඔබ වහන්සේගේ ආරක්ෂාව අප පවුලේ සැමටත් කරන කියන රැකී රක්ෂාවලටත් දිවා රාත්‍රී දෙකෙහිම නොඅඩුව ලබා දී සියලු සම්පත් සහ නිරෝගී සුවය උදා කරන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරන් දෙවිවරුන් ඇතුළු පූර්ව දිසාවට අධිපති ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් ධෘතරාෂ්ට්‍ර දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. පැතූ බෝධියකින්ම අමා මහ නිවන් සුව අවබෝධ කර ගැනීමට මේ පින් හේතු වාසනා වේවා. එතෙක් අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙනසේක්වා. සාදු සාදු සාදු.. සතරවරම් දෙවිවරුන් අතරින් බටහිර දිසාවට නැත්නම් පශ්චිම දිසාවට අධිපතිත්වය උසුලන නාගයන්ට නායක වූ විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහ බලගතු කන්නලව්වක්. මෙය භාවිතා කිරීමට පෙර බටහිර දිසාව බලා රතු පැහැති මල්, රතු නෙළුම් හෝ රතු වදමල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුයි. විශේෂයෙන් නාගවරම් තියෙන දරුවන්ට විශේෂ කන්නලව්වක් මෙය. ඒ වගේම තමයි පහනක් තබන්නේ නම් උන්වහන්සේට රතු පාට තිරයක් යොදා පහන දැල්වීම සහ රතු පාට මල් පූජා කිරීම වඩාත් යෝග්‍යයි. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය ආරක්ෂා කිරීමට දිවුරා පොරොන්දු වූ පශ්චිම දිසාභිමුඛව වැඩ වසන්නා වූ සතරවරම් දෙවිවරුන් අතර අගතැන්පත්ව මහා විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස නාග ලෝකයට අධිපති ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. බටහිර දිසාව පාලනය කරන්නා වූද මහා සාගරයත් ගංගා ඇළදොලත් ඇතුළු ජලතලයට අධිපති වූද නාග ගෝත්‍රිකයන් පාලනය කරන්නා වූද නාගරාජයාණෙනි, රත් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය ශරීරයකට හිමිකම් කියන නාගමාණික්‍යයක් සේ තේජසින් බැබලෙන මහා ධන නිධානයන් ආරක්ෂා කරන විරූපාක්ෂ දෙවිඳුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ ආඥා චක්‍රයට යටත් වූ මේ භූමියටත් අපගේ නිවසටත් දරු දැරියන්ටත් බලපාන්නා වූ සියලු විෂ දෝෂ දුරු කර දෙන සේක්වා. විශේෂයෙන් සර්ප බිය, නාග දෝෂ සහ ජලයෙන් සිදුවන අනතුරු වලින් අපව ආරක්ෂා කර දෙන සේක්වා. අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ ලේ විසවීම්, කුෂ්ඨ රෝග සහ චර්ම රෝගාබාධ දුරින් භූත කර නිරෝගී සුවය සලසා දෙන සේක්වා. ඔබ වහන්සේ නිධානයන්ට අධිපති නාගයන් පාලනය කරන බැවින් අප උපයන්නා වූ ධනය ආරක්ෂා කර දී නිවසේ සෞභාග්‍ය වර්ධනය කර දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටී ඉල්ලා සිටින්නෙමු. බටහිර දිසාවෙන් පැමිණෙන සියලු අසුභ බලපෑම් ඉවත් කර අප පවුලේ සැමට සදාකාලිකව ආරක්ෂාව ලබා දෙන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසා සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතර වරම් දෙවිවරුන් ඇතුළු බටහිර දිසාවට අධිපති විරූපාක්ෂ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූපාක්ෂ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළවන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙනසේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. සතරවරම් දෙවිවරුන්ට නායක වන යක්ෂ ගෝත්‍රිකයින්ට නායකයෙකු, ධනයට සහ ඓශ්චර්යාවට අධිපති වෛශ්‍රවණ වෙසමුණි කුවේර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහා බලගතු කන්නලව්ව. ඔබත් ශ්‍රද්ධා සිතින් යුක්තව භක්තියෙන් යුක්තව මෙම කන්නලව්ව ශ්‍රවණය කරන්න. ඔබට වෙසමුණි දේවතාවුන් වහන්සේගේ ආශිර්වාදය පිහිට ලැබෙනවා නියතයි. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය.. සම්මා සම්බුදු පියාණන් වහන්සේට ආටානාටිය නම් වූ මහා ආරක්ෂක සූත්‍රය පූජා කළා වූ උත්තර දිසාභිමුඛව ආලක මන්දාවේ වැඩබසන්නා වූ සතරවරම් දෙවිවරුන් අතර ප්‍රධාන වූ මහා වෛශ්‍රවණ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. උතුරු දිසාව පාලනය කරන්නා වූද යක්ෂ සේනාවන්ට අනසක පතුරන්නා වූද රන්වන් පැහැති දේහයකින් සහ මහා තේජසකින් බැබලෙන්නා වූ ධනපති රාජයාණෙනි, ගදාව ආයුධයක් කොටගෙන දුෂ්ට යක්ෂයන් දමනය කරන දැහැමි බෞද්ධ ජනතාවට ආරක්ෂාව සලසන විශ්වයේ සියලු වස්තු සම්පත් වලට අධිපති වූ ශ්‍රී වෛශ්‍රවණ දෙවිඳුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ බල පරාක්‍රමයෙන් අපගේ නිවසට, ඉඩ කඩමට සහ ව්‍යාපාර ස්ථානයට පැමිණෙන්නා වූ සියලු අමනුෂ්‍ය දෝෂ, යක්ෂ භූත ප්‍රේත දෝෂ සහ හූනියම් දෝෂ කපා හැර දුරින් භූත කර දෙන සේක්වා. ඔබ වහන්සේ ධනයට අධිපති වන බැවින් අප කරන්නා වූ රැකී රක්සා සහ වෙළඳ ව්‍යාපාර දියුණුවෙන් දියුණුවට පත් කරවා මුදල් හිඟකම් නැති කර සෞභාග්‍ය සහ සිරි සැප උදා කර දෙන සේක්වා. අපගේ දරුවන්ගේ සහ පවුලේ සැමගේ ශරීර ආරක්ෂා කර දී හදිසි අනතුරු රෝග බිය දුරු කර උතුරු දිසාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකෙහිම මුර දේවතාවුන් යොදවා රැකවරණය ලබා දෙන සේක්වා. ඔබ වහන්සේ ගදා ආයුධයේ බලයෙන් සියලු අයහපත විනාශ වී ආලක මන්දාවේ සිරියමින් අප නිවෙස්වලට සතුට සහ සාමය උදා වේවා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරම් දෙවිවරුන් ඇතුළු උතුරු දිසාවට අධිපති වෛශ්‍රවණ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් වෛශ්‍රවණ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළවන්නා වූ මෛත්‍රී බුදුන් දෙක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. සතරවරම් දෙවිවරුන් අතරින් දකුණු දිසාවට නැත්නම් දක්ෂිණ දිසාවට අධිපතිත්වය උසුලන කුම්භාණ්ඩයන්ට නායක වූ විරුහුල්ලක විරූಢ දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ උදෙසා මහා බලගතු කන්නලව්වක් බෞද්ධ සාහිත්‍යයේ විශේෂයෙන් ආටානාටිය සූත්‍රය සහ මහා සමය සූත්‍රය සඳහන් කරුණු සහ දේව පුරාණයේ එන තොරතුරු ඇසුරෙන් මෙම කන්නලව්ව ඔබට සකස් කර දේශනා කරනවා. මේ භාවිතා කිරීමට පෙර දකුණු දිසාව බලා නිල් පැහැති මල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුය. විරූලක දෙවියන් කුම්භාණ්ඩ මිටි මහත මහත යක්ෂ කොට්ටාසය පිරිස පාලනය කරන නිසා පොළොව සම්බන්ධ දෝෂ සහ ඉඩම් ප්‍රශ්නවලදී මේ දේවෝත්තමයාණන් වහන්සේගේ පිහිට පැතීම ඉතා බලගත් බව අපගේ විශ්වාසයයි. ඔබත් නිල් පාට තිරයක් යොදා උන්වහන්සේට පහන් දල්වලා ආශිර්වාදය ලබා ගන්න. අවසානයේදී පින්පෙත් අනුමෝදන් කරන්න. මම ඇතා බැඳිවැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය සුරක්ෂිත කරන්නට ප්‍රතිඥා දුන්නා වූ දක්ෂිණ දිසාභිමුඛව වැඩවසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර විරාජමාන වූ. මහා විරූලක දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, ඔබ වහන්සේට මේ බුද්ධ පුත්‍රයාණන් වහන්සේගේ නමස්කාරය වේවා. ආටානාටිය මහා සූත්‍ර දේශනාවේ සඳහන් පරිදි දකුණු දිසාව පාලනය කරන්නා වූද, අහසත් පොළවත් අතර සැරිසරන කුම්භාණ්ඩ පිරිසට අධිපති වූද, ඉන්ද්‍ර නීල මාණික්‍යයක් සේ නිල් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය දේහයකට හිමිකම් කියන මහා බල සම්පන්න දෙවිඳුනි, ඔබ වහන්සේ සත වූ යෂ්ටියෙන් සහ කඩුවෙන් දුදනන් දමනය කරන, දැහැමි ජනයාට ආරක්ෂාව සලසන, පෘථිවී තලයේ සාරය ආරක්ෂා කරන මහා තේජස් බල ඇති විරූಢ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ දිව්‍ය නේත්‍රාවෙන් බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, අප ජීවත් වන මේ භූමියටත් නිවසටත් ව්‍යාපාර ස්ථානයටත් පැමිණෙන්නා වූ සියලු භූමි දෝෂ, බහිරව දෝෂ සහ කුම්භාණ්ඩ දෝෂ ඔබ වහන්සේගේ ආඥා චක්‍රයෙන් දුරින් භූත කර දෙන සේක්වා. පොළව ආශ්‍රිතව හටගන්නා වූ අමනුෂ්‍ය උපද්‍රව වලින් අපව ආරක්ෂා කර අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ වාත රෝග, උදරාබාධ සහ සියලු පීඩාවන් දුරු කර නිරෝගී සුවය සලසා දෙනසේක්වා. ඔබ වහන්සේගේ අනුහසින් අපගේ ඉඩකඩම් ආරවුල් මැඩ පවත්වා භූමියේ ශාස්ත්‍රිකත්වය වර්ධනය කර කරන කියන කටයුතු වලින් ජයග්‍රහණය ලබා දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටි ඉල්ලා සිටින්නෙමු. අප පවුලේ සැමටත් අපගේ දරු දැරියන්ටත් දකුණු දිසාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකෙහිම රැකවරණය ලබා දෙන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ කුසල සම්භාරය සතර වරන් දෙවිවරුන් ඇතුළු දකුණු දිසාවට අධිපති විරූලක විරූಢ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූලක දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළ වන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. සතර වරන් දෙවිවරුන් අතරින් නැගෙනහිර දිසාවට අධිපතිත්වය උසුලන ගාන්ධර්වයන්ට නායක වූ ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා සිදු කරන මහා බලගතු කන්නලව්ව. ඔබත් නැගෙනහිර දිසාව බලා සුදු මල් සහ සුවඳ දුම් පූජා කර සිත ඒකාග්‍රතාවයෙන් යුක්තව දෙවි හාමුදුරුවන් වහන්සේට පුද පූජාවන් පවත්වන්න. මෙම කන්නලව්ව සිදු කිරීමට හෝ ශ්‍රවණය කිරීමට සුදුසුම වේලාව තමයි උදෑසන 6ත් 7ත් අතර සූර්යයා නැගෙනහිරින් පායන මොහොත. ඔබත් ශ්‍රද්ධා සිතින් යුක්තව මෙම කන්නලව්ව ශ්‍රවණය කරලා අවසානයේදී ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට පින්පෙත් අනුමෝදන් කරන්න. මම ඇතා බැඳිවැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය ආරක්ෂා කරන්නට ප්‍රතිඥා දුන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර අගතැන්පත් වූ මහා ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. පූර්ව. දිසාව හෙවත් නැගෙනහිර දිසාව භාරව සුදු වර්ණයෙන් බැබලෙමින් වීණා වාදනයට ප්‍රිය වූ ගාන්ධර්ව දිව්‍ය සේනාව පිරිවරාගෙන වැඩ වසන්නා වූ ධෘතරාෂ්ට්‍ර දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේ සතු මහා පුණ්‍ය මහිමයෙනුත් සත්‍යවාදී ගුණයෙනුත් මේ විශ්වයේ පවතින සියලු යහපත් දේ ආරක්ෂා කරන්නාසේම අප දෙසත් දිව්‍ය නේත්‍රාව යොමු කරන සේක්වා දෙවි හාමුදුරුවනේ. ඔබ වහන්සේගේ බල ප්‍රදේශය වන මේ ලෝක ධාතුව තුල ජීවත් වන අපට පැමිණෙන්නා වූ අමනුෂ්‍ය උපද්‍රව ගාන්ධර්ව දෝෂ සහ නිවසේ ඇතිවන අසමගිකම් දුරු කර දෙන සේක්වා. විශේෂයෙන්ම අපගේ නිවෙස්වලට, ඉඩකඩම් වලට සහ දරු දැරියන්ට යම් අදෘශ්‍යමාන බලපෑමක් කරදරයක් තිබේ නම් ඒවා දුරින් භූත කර සිතට සැනසීමක්, කලා කටයුතු සහ විද්‍යා කටයුතු වල දියුණුවක් ලබා දෙන සේක්වා. ඔබ වහන්සේගේ පාද පද්මයේ අභියස වැඳ වැටී ඉල්ලා සිටින්නෙමු. ඔබ වහන්සේගේ ආරක්ෂාව අප පවුලේ සැමටත් කරන කියන රැකී රක්ෂාවලටත් දිවා රාත්‍රී දෙකෙහිම නොඅඩුව ලබා දී සියලු සම්පත් සහ නිරෝගී සුවය උදා කරන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරන් දෙවිවරුන් ඇතුළු පූර්ව දිසාවට අධිපති ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් ධෘතරාෂ්ට්‍ර දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. පැතූ බෝධියකින්ම අමා මහ නිවන් සුව අවබෝධ කර ගැනීමට මේ පින් හේතු වාසනා වේවා. එතෙක් අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. සතරවරම් දෙවිවරුන් අතරින් බටහිර දිසාවට නැත්නම් පශ්චිම දිසාවට අධිපතිත්වය උසුලන නාගයන්ට නායක වූ විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහ බලගතු කන්නලව්වක්. මෙය භාවිතා කිරීමට පෙර බටහිර දිසාව බලා රතු පැහැති මල්, රතු නෙළුම් හෝ රතු වදමල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුය. විශේෂයෙන් නාගවරම් තියෙන දරුවන්ට විශේෂ කන්නලව්වක් මෙය. ඒ වගේම තමයි පහනක් තබන්නේ නම් උන්වහන්සේට රතු පාට තිරයක් යොදා පහන දැල්වීම සහ රතු පාට මල් පූජා කිරීම වඩාත් යෝග්‍යයි. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය ආරක්ෂා කිරීමට දිවුරා පොරොන්දු වූ පශ්චිම දිසාභිමුඛව වැඩවසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර අගතැන්පත්ව මහා විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස නාග ලෝකයට අධිපති ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. බටහිර දිසාව පාලනය කරන්නා වූද මහා සාගරයත් ගංගා ඇළදොලත් ඇතුළු ජලතලයට අධිපති වූද නාග ගෝත්‍රිකයන් පාලනය කරන්නා වූද නාගරාජයාණෙනි, රත් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය ශරීරයකට හිමිකම් කියන නාගමාණික්‍යයක් සේ තේජසින් බැබලෙන මහා ධන නිධානයන් ආරක්ෂා කරන විරූපාක්ෂ දෙවිදුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ ආඥා චක්‍රයට යටත් වූ මේ භූමියටත් අපගේ නිවසටත් දරු දැරියන්ටත් බලපාන්නා වූ. සියලු විෂ දෝෂ දුරු කර දෙනසේක්වා. විශේෂයෙන් සර්ප බිය නාග දෝෂ සහ ජලයෙන් සිදුවන අනතුරු වලින් අපව ආරක්ෂා කර දෙනසේක්වා. අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ ලේ විසවීම්, කුෂ්ඨ රෝග සහ චර්ම රෝගාබාධ දුරින් භූත කර නිරෝගී සුවය සලසා දෙනසේක්වා. ඔබ වහන්සේ නිධානයන්ට අධිපති නාගයන් පාලනය කරන බැවින් අප උපයන්නා වූ ධනය ආරක්ෂා කර දී නිවසේ සෞභාග්‍ය වර්ධනය කර දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටී ඉල්ලා සිටින්නෙමු. බටහිර දිසාවෙන් පැමිණෙන සියලු අසුභ බලපෑම් ඉවත් කර අප පවුලේ සැමට සදාකාලිකව ආරක්ෂාව ලබා දෙන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසා, ධර්ම රත්නය උදෙසා, ආර්ය මහා සංඝ රත්නය උදෙසා සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතර වරන් දෙවිවරුන් ඇතුළු බටහිර දිසාවට අධිපති විරූපාක්ෂ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූපාක්ෂ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළවන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙනසේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. සතර වරන් දෙවිවරුන්ට නායක වන යක්ෂ ගෝත්‍රිකයින්ට නායකයෙකු, ධනයට සහ ඓශ්චර්යාවට අධිපති වෛශ්‍රවණ වෙසමුණි කුබේර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහා බලගතු කන්නලව්ව. ඔබත් ශ්‍රද්ධා සිතින් යුක්තව භක්තියෙන් යුක්තව මෙම කන්නලව්ව ශ්‍රවණය කරන්න. ඔබට වෙසමුණි දේවතාවුන් වහන්සේගේ ආශිර්වාදය පිහිට ලැබෙනවා නියතයි. මම ඇතා බැඳිවැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදු පියාණන් වහන්සේට ආටානාටිය නම් වූ මහා ආරක්ෂක සූත්‍රය පූජා කළා වූ උත්තර දිසාභිමුඛව ආලකමන්දාවේ වැඩවසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර ප්‍රධාන වූ මහා වෛශ්‍රවණ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. උතුරු දිසාව පාලනය කරන්නා වූද යක්ෂ සේනාවන්ට අනසක පතුරන්නා වූද රන්වන් පැහැති දේහයකින් සහ මහා තේජසකින් බැබලෙන්නා වූ ධනපති රාජයාණෙනි, ගදාව ආයුධයක් කොටගෙන දුෂ්ට යක්ෂයන් දමනය කරන දැහැමි බෞද්ධ ජනතාවට ආරක්ෂාව සලසන විශ්වයේ සියලු වස්තු සම්පත් වලට අධිපති වූ ශ්‍රී වෛශ්‍රවණ දෙවිඳුනි, අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ ඔබේ දිව්‍ය නේත්‍රාවෙන් අප දෙස බලා වදාරන සේක්වා. දේවි හාමුදුරුවනේ, ඔබ වහන්සේගේ බල පරාක්‍රමයෙන් අපගේ නිවසට ඉඩකඩමට සහ ව්‍යාපාර ස්ථානයට පැමිණෙන්නා වූ සියලු අමනුෂ්‍ය දෝෂ, යක්ෂ භූත ප්‍රේත දෝෂ සහ හූනියම් දෝෂ කපා හැර දුරින් භූත කර දෙන සේක්වා. ඔබ වහන්සේ ධනයට අධිපති වන බැවින් අප කරන්නා වූ රැකී රක්ෂා සහ වෙළඳ ව්‍යාපාර දියුණුවෙන් දියුණුවට පත් කරවා මුදල් හිඟකම් නැති කර සෞභාග්‍ය සහ සිරි සැප උදා කර දෙන සේක්වා. අපගේ දරුවන්ගේ සහ පවුලේ සැමගේ ශරීර ආරක්ෂා කර දී හදිසි අනතුරු රෝග බිය දුරු කර උතුරු දිසාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකෙහිම මුර දේවතාවුන් යොදවා රැකවරණය ලබා දෙන සේක්වා.. ඔබ වහන්සේ ගදා ආයුධයේ බලයෙන් සියලු අයහපත විනාශ වී ආලක මන්දාවේ සිරිය මෙන් අප නිවෙස්වලට සතුට සහ සාමය උදා වේවා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතරවරන් දෙවිවරුන් ඇතුළු උතුරු දිසාවට අධිපති වෛශ්‍රවණ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් වෛශ්‍රවණ දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළවන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. සතරවරන් දෙවිවරුන් අතරින් දකුණු දිසාවට නැත්නම් දක්ෂිණ දිසාවට අධිපතිත්වය උසුලන කුම්භාණ්ඩයන්ට නායක වූ විරුහුල්ලක විරූಢ දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ උදෙසා මහා බලගතු කන්නලව්වක් බෞද්ධ සාහිත්‍යයේ විශේෂයෙන් ආටානාටිය සූත්‍රය සහ මහා සමය සූත්‍රයේ සඳහන් කරුණු සහ දේව පුරාණයේ එන තොරතුරු ඇසුරෙන් මෙම කන්නලව්ව ඔබට සකස් කර දේශනා කරනවා. මේ භාවිතා කිරීමට පෙර දකුණු දිසාව බලා නිල් පැහැති මල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුය. විරූලක දෙවියන් කුම්භාණ්ඩ මිටි මහත මහත යක්ෂ කොට්ටාසය පිරිස පාලනය කරන නිසා පොළොව සම්බන්ධ දෝෂ සහ ඉඩම් ප්‍රශ්නවලදී මේ දේවෝත්තමයාණන් වහන්සේගේ පිහිට පැතීම ඉතා බලගතු බව අපගේ විශ්වාසයයි. ඔබත් නිල් පාට තිරයක් යොදා උන්වහන්සේට පහන් දල්වලා ආශිර්වාදය ලබා ගන්න. අවසානයේදී පින්පෙත් අනුමෝදන් කරන්න. මම ඇතා බැඳිවැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය සුරක්ෂිත කරන්නට ප්‍රතිඥා දුන්නා වූ දක්ෂිණ දිසාභිමුඛව වැඩවසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර විරාජමාන වූ මහා විරූලක දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස ඔබ වහන්සේට මේ බුද්ධ පුත්‍රයාණන් වහන්සේගේ නමස්කාරය වේවා. ආටානාටිය මහා සූත්‍ර දේශනාවේ සඳහන් පරිදි දකුණු දිසාව පාලනය කරන්නා වූද අහසත් පොළවත් අතර සැරිසරන කුම්භාණ්ඩ පිරිසට අධිපති වූද ඉන්ද්‍ර නීල මාණික්‍යයක් සේ නිල් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය දේහයකට හිමිකම් කියන මහා බල සම්පන්න දෙවිඳුනි, ඔබ වහන්සේ සතු වූ යෂ්ටියෙන් සහ කඩුවෙන් දුදනන් දමනය කරන දැහැමි ජනයාට ආරක්ෂාව සලසන පෘථිවී තලයේ සාරය ආරක්ෂා කරන මහා තේජස් බල ඇති විරූಢ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස අපගේ මේ පුද පූජාවන් පිළිගෙන මේ මොහොතේ දිව්‍ය නේත්‍රාවෙන් බලා වදාරන සේක්වා. දෙවි හාමුදුරුවනේ, අප ජීවත් වන මේ භූමියටත් නිවසටත් ව්‍යාපාර ස්ථානයටත් පැමිණෙන්නා වූ සියලු භූමි දෝෂ, බහිරව දෝෂ සහ කුම්භාණ්ඩ දෝෂ ඔබ වහන්සේගේ ආඥා චක්‍රයෙන් දුරින් භූත කර දෙන සේක්වා. පොළව ආශ්‍රිතව හටගන්නා වූ අමනුෂ්‍ය උපද්‍රව වලින් අපව ආරක්ෂා කර අපගේ ශරීරවලට වැළඳෙන්නා වූ වාත රෝග, උදරාබාධ සහ සියලු පීඩාවන් දුරු කර නිරෝගී සුවය සලසා දෙනසේක්වා. ඔබ වහන්සේගේ අනුහසින් අපගේ ඉඩකඩම් ආරවුල් මැඩ පවත්වා භූමියේ ශාස්ත්‍රිකත්වය වර්ධනය කර කරන කියන කටයුතු වලින් ජයග්‍රහණය ලබා දෙන ලෙස ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ අභියස වැඳ වැටි ඉල්ලා සිටින්නෙමු. අප පවුලේ සැමටත් අපගේ දරු දැරියන්ටත් දකුණු දිසාවෙන් පැමිණෙන සියලු විපත් වළකාලමින් දිවා රාත්‍රී දෙකේම රැකවරණය ලබා දෙන සේක්වා. වේවා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ කුසල සම්භාරය සතර වරන් දෙවිවරුන් ඇතුළු දකුණු දිසාවට අධිපති විරූලක විරූಢ දිව්‍ය රාජයාණන් වහන්සේට අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් විරූලක දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. මේ මහා භද්‍ර කල්පය තුල පහළ වන්නා වූ මෛත්‍රී බුදුන් දැක නිවන් දකිනා ජාති දක්වාම අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. ආයුබෝ වේවා. බැබලමින් වීණා වාදනයට ප්‍රිය වූ ගාන්ධර්ව දිව්‍ය සේනාව පිරිවරාගෙන වැඩ වසන්නා වූ ධෘතරාෂ්ට්‍ර දෙවි හාමුදුරුවනේ, ඔබ වහන්සේ සතු මහා පුණ්‍ය මහිමයෙනුත් සත්‍යවාදී ගුණයෙනුත් මේ විශ්වයේ පවතින සියලු යහපත් දේ ආරක්ෂා කරන්නාසේම අප දෙසත් දිව්‍ය නේත්‍රාව යොමු කරන සේක්වා දෙවි හාමුදුරුවනේ. ඔබ වහන්සේගේ බල ප්‍රදේශය වන මේ ලෝක ධාතුව තුල ජීවත් වන අපට පැමිණෙන්නා වූ අමනුෂ්‍ය උපද්‍රව ගාන්ධර්ව දෝෂ සහ නිවසේ ඇතිවන අසමගිකම් දුරු කර දෙන සේක්වා. විශේෂයෙන්ම අපගේ නිවෙස්වලට, ඉඩකඩම් වලට සහ දරු දැරියන්ට යම් අදෘශ්‍යමාන බලපෑමක් කරදරයක් තිබේ නම් ඒවා දුරින් භූත කර සිතට සැනසීමක්, කලා කටයුතු සහ විද්‍යා කටයුතු වල දියුණුවක් ලබා දෙන සේක්වා. ඔබ වහන්සේගේ පාද පද්මයේ අභියස වැඳ වැටී ඉල්ලා සිටින්නෙමු. ඔබ වහන්සේගේ ආරක්ෂාව අප පවුලේ සැමටත් කරන කියන රැකී රක්ෂාවලටත් දිවා රාත්‍රී දෙකෙහිම නොඅඩුව ලබා දී සියලු සම්පත් සහ නිරෝගී සුවය උදා කරන සේක්වා. අප විසින් බුදුන් වහන්සේ උදෙසාත් ධර්ම රත්නය උදෙසාත් ආර්ය මහා සංඝ රත්නය උදෙසාත් සිදු කළා වූ සියලු ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් ජනිත වූ මේ මහා කුසල සම්භාරය සතර වරන් දෙවිවරුන් ඇතුළු පූර්ව දිසාවට අධිපති ධෘතරාෂ්ට්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ බලයෙන් ධෘතරාෂ්ට්‍ර දෙවියන් වහන්සේට දිව්‍ය සැප සම්පත් වැඩි දියුණු වේවා. පැතූ බෝධියකින්ම අමා මහ නිවන් සුව අවබෝධ කර ගැනීමට මේ පින් හේතු වාසනා වේවා. එතෙක් අප කෙරෙහි අනුකම්පාවෙන් අපව ආරක්ෂා කර දෙන සේක්වා. සාදු සාදු සාදු. සතර වරම් දෙවිවරුන් අතරින් බටහිර දිසාවට නැත්නම් පශ්චිම දිසාවට අධිපතිත්වය උසුලන නාගයන්ට නායක වූ විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ උදෙසා කරන මහ බලගතු කන්නලව්වක්. මෙය භාවිතා කිරීමට පෙර බටහිර දිසාව බලා රතු පැහැති මල්, රතු නෙළුම් හෝ රතු වදමල් සහ සුවඳ දුම් පූජා කිරීම වඩාත් සුදුසුයි. විශේෂයෙන් නාගවරම් තියෙන දරුවන්ට විශේෂ කන්නලව්වක් මෙය. ඒ වගේම තමයි පහනක් තබන්නේ නම් උන්වහන්සේට රතු පාට තිරයක් යොදා පහන දැල්වීම සහ රතු පාට මල් පූජා කිරීම වඩාත් යෝග්‍යයි. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. නමෝ බුද්ධාය. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය ආරක්ෂා කිරීමට දිවුරා පොරොන්දු වූ පශ්චිම දිසාභිමුඛව වැඩවසන්නා වූ සතරවරන් දෙවිවරුන් අතර අගතැන්පත්ව.. මහා විරූපාක්ෂ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස, නාග ලෝකයට අධිපති ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. බටහිර දිසාව පාලනය කරන්නා වූද මහා සාගරයත් ගංගා ඇළදොලත් ඇතුළු ජලතලයට අධිපති වූද නාග ගෝත්‍රිකයන් පාලනය කරන්නා වූද නාගරාජයාණෙනි, රත් පැහැයෙන් බැබලෙන්නා වූ දිව්‍ය ශරීරයකට.